දමිතා බේරත්න දමිතා දමිතා ගැන කිව්වොත් දමිතා අරගලයට ඇවිල්ලා මේ ඉන්න ගේට් 0 කණ්ඩායම හිටපු තැනට ඇවිල්ලා වේදිකාවේ නැගලා මොනවද කිව්වේ සීලු දේශපාලන පක්ෂේපා අනේ සජිත් ඔයා එන්න එපා මේ හොර රංචුවක් කියලා කිව්වත් 225 මේපා හොර රංචුව දමිතෙන් අපි අහන්න කැමති රෙද්දක් ඇඳන්ද මේ වේදිකාවේ නගින්නේ රෙද්දක් ඇඳන්ද මේ වේදිකාවේ නැගලා සජිත්ගේ පොළොන්නරුවේ මොකද්ද පොළොන්නරුවේ මෑණියන්ද ඔයා දමිතට අපි කියන්න කැමති ඔයාගේ රෙද්ද ලිහුණා හැබැයි අරගලයට හානි කරන්න එපා අරගලය කියන්නේ දමිතා නෙමෙයි ජනතාවට කියන්න කැමති දමිතා නෙමෙයි අරගලය කියන්නේ දමිතා ඇවිල්ලා ශිල්පිනිය ඒ ශිල්පිනිය අරගලේ මුවා වෙන්නේ යා ප්‍රසිද්ධ වෙන්න තමයි දැඟලුවේ හැබැයි යා දැන් ප්‍රසිද්ධ වෙලා යා මොකද කියන්නේ අරගලේ විකුණන් කරනවා සජිත්ගේ වේදිකාව උඩ සජිත්ගේ වේදිකාව උඩ නගින්න දමිතාව මෙතනට ගේන්න ඕනේ නැහැ අපි කවුරු හැබැයි දමිතට අපි කියන්න කැමති පණිවිඩේ ඔයා රෙද්ද ගලවගෙන ඔයා රෙද්ද ගලවලා අරගලේ රෙද්ද ගලවන්න ලෑස්ති නම් අපි සූදානම් ඔයාගේ රෙදි ටික ඔළුවෙන් ගලවන්න හැබැයි ගෑණියෙක් නිසා අපි තවත් ගරු කරලා කතා කරනවා හැබැයි ඒ ගරුත්වය රැක ගන්නවා දන්නේ නැත්තම් අපිට කරන්න දෙයක් නැහැ අරගලේ හිටපු තරුණයන්ට තරුණියන්ට ඒ වගේ මේ සංවිධාන වලට වෘත්ති සමිති වලට ඔයා වග කියන්න ඕනේ සම්පූර්ණ වග කියන්න ඕනේ 225ම එපා කිව්වා දේශපාලන පක්ෂ එපා කිව්වා හැබැයි ඔයා දැන් සජිත්ගේ වේදිකාවේ ඉන්නවා මොකද්ද මේ ඔයා අරගෙන තියෙන දේශපාලන තීන්දුව ඔයා සජිත්ව ජනාධිපති කරන්න අරගලයට ආවේ අපි ආවේ නැහැ සජිත්ව ජනාධිපති කරන්න අරගලයට අපි ආවේ නැහැ අනිත් දේශපාලන පක්ෂයක නායකයෙක් ජනාධිපති කරන්න අරගලයට අරගලයට ආවේ අපි මේකේ නීතියක් ස්ථාපනය හොරෙත් අක්කඩියේ ජනාධිපති වුණත් හොරගම් කරන්න බැරි වෙන්න තමයි නීති ස්ථාපනය කරන්න තමයි අපි අරගලයට ආවේ ඒ වගේම අපි අරගලයට ආවේ එවකට පාලනය තිබු රාජපක්ෂ පරම්පරාව හොරාකාබු දූෂණය කරපු වංචා කරපු මේ මුදල් ජනතාවට පවරන්න මොන ආකාරයකින් හරි ඒ වගේම හොර රැළ බලෙන් පහ කරන්න අපි ඒක කරා හැබැයි ඒක එක එකට විකුණන්න අපිට දෙන්නේ අපි ඒ වෙනුවෙන් සටන් කරනවා ඒ වගේම නැවත නැවත කියන්න කැමති දමිතාක්කේ ඔයාට අපි උත්තර දෙනවා අපි ඒකට වගකීමක් තියෙන උත්තර දෙන්න නැවත වතාවක් ඔය ආකාරයෙන්ම නම් ඔය හැසිරෙන්නේ ඒකටත් අපි උත්තර දෙන්න සූදානම් ඔය වේදිකාව වලින් බස්සන්නත් අපි දන්නවා අනිවාර්යයෙන්ම අපේ අරගලයේ තියෙන අරමුණු පාවලා දෙන කෙනෙක් නම් මේ සබආදාම ඉඩ දෙන්නේ නැහැ